सिंगपाली सील साधारण अब चानल के सीरीसा मरनेट सुहूर्त कलिंग छायारूप अंदे वीडियो अभी की पैकल्ब अदारे हा समान वीडियो कत्तमें हे भाई टिकना ऐ तम कलिंग कथागर पप वीडियो उदाहरण सेलफी गुद्गले गुद्गले हे लंग हिट पुद्गले तम नती हे भाई अद कथाकर समहार छायारूप लोक इतिहास विनास्कर सिद्धि सिद्धवेला उदाहरण हिरोशिमा पिपुरुन बोंब प्रहारे मे बोंब प्रहारे पिपिरीमट सुलु मोहतर कलिंग अत्त छायारूप दिना पलविनी लोक युद्धेट सुलु मोहतकट कलिंग अत्त छायारूप पाव मे वीडियो के दिना इदि एकिनेक कथागरम मे वीडियो के थुंगा देवल दिना गोलो टिकट गंडे एकिनेक कथागरम मुखद्द मे छायारूपे मे छायारूपे पिटपस दिना अभिरहस मुखद्द कियला प्रश्न जनवरी रॉकेट का लॉन्च करने प्लान कर लेती हूँ और बोलो मैं बलने ये रॉकेट का तमाम मैं रॉकेट के गगनगामी विद्यार्थियों इन्ना आगे में इतना गुरु हरी को तीन दिला दीना मैं गुरु हरी अमेरिका के सिलेबस से कटा अलूती मैं आगे स्पेस शटल का लॉन्च करने वाला मोना आगे एक टेक्निकल पत्त मोना आगे तीय देखी ने आय प्रायोगिक दनगंड तमाम मैं मेकट गुडवेला तीन हे भाई आवासनाट मे रॉकेट लॉन्च हरियटम तपर हेकि पिपरीला कुंडला विसीवेला मे शटल लॉन्च कर तपर की पेगट विना की पेगट खाली तम ए पिंतूर अरगिन तीन अदर नासा आयतने इतिहास मेक खल दिनेगोल सलका हेतु अमेरिका अध्यापन पद्धति समहर सिलेबस पा विनस्करंडगोल उत्साह अवसाने तम मेक इलाट अभी कथागर लोक प्रसिद्ध इतर मैराथन तरंग बोस्टन मैराथन की यदि हेम वृद्धि मैं मैराथन तरंगना दिदास दहतुने अप्रैल मासे पालसुनिदा मे मैराथन तरंगेब यदि सुपुर्द पारती तरंग पटंगत काटवत प्रश्न लेलिसा डेसिसा की रन के मेक जायग्रहण करे ओगोलो मे बलने ओहु जायग्रहण करन कोट गत्ते पिंतुरे तमाय यदि लेलिसा डेसिसा जायगत्त मे तरंगे यदि सुपुर्द पारती हेमोटम होंद दवस कील हेमोम हितागने कोट मे पिंतुरे अरगेन पैकेट वितर कलिंग विशाल बोंब के प्रदेश पिपिरना एक यदि तुन देने जीवित क्षेत्र पत्तेना तुनसे देने वितर अणतुरट लक्वेना मेहम जीवित इंस्टाग्राम प्रसिद्ध सामान्य बाइक राइड विनोदांश सामान्य बाइक राइड अंड खाली ओहु पिक्चर का फोटो का इंस्टाग्राम के अन्न एहम तमाय देदास दाहतर मार्च मासे विसी हत्ते निदा ओहु फोटो का इंस्टाग्राम के ओगोलो मे बलाने ए फोटो का तमाय मे फोटो का दाला टिकतुरा ज्ञान कोटे कार के टहपिला ओहु मरेना यदि ओहु मेलोके समुगंड हरियट विना पहलगट इतर कलिन तमाय मे छायारूपे अरगिन ओहु इंस्टाग्राम के पोस्ट करान्ने ओहु मेलोके समुगंड कोट ओहुट अवुरुदु विसी हताय इलाट अभी कथा करी हेमोम पलवनी लोक युद्ध सह देवनी लोक युद्ध मेघ लोक इतिहास विनास्कर युद्ध अंदेला पलवनी लोक युद्ध मीट खाली पवा अपे एक वीडियो एक कथा कर लिब बटरफ्लाई एफेक्ट वीडियो एक कथा कर लिब कारक वमट हरवण दकुनट हरवण गे हिंद तमें पलवनी लोक युद्ध आरंभ होने की यदि वीडियो कटिका परण वीडियो का बहुगटे बल नती खेटी मम देखी अ ऑस्ट्रिया सह हंगेरिया हर विशाल प्रश्न तिब्ब यदि ऑस्ट्रिया नायक हंगेरिया हिटपु समहार कट्टिय मरंड ओने कील कल्पना करगने हिटिया यदि मेक मे ऑस्ट्रिया नायक अट मे पनीडे आवा यदोट मे ऑस्ट्रिया नायक अट अतरम गमन क्या ओण कम तिब्ब यदि ओह गमन अनेक दिन मे हंगेरिया समहार कट्टिय ए पार हरस्कर
ඔහුද කියලා දන්නේ නැහැ ඔහු වෙන්න ඇති කියලා සැක පිට හුඟක් කට්ටියව ගහලා තිබ්බා සමාන කට්ටියව මරලා තිබ්බා ඉතින් මේ ගහපු කට්ටිය රෝහල් ගත වුණාට පස්සේ මේ ඔස්ට්‍රේලියාවේ නායකයාට මේ මං වෙනුවෙන් මේගොල්ලෝ රෝහල් ගත වෙලා ඉන්නේ කියලා ඒගොල්ලෝ ගිහිල්ලා බලනවා බලලා ඔහු ආයේ ගෙදර යන්න ඕනේ හැබැයි මොහු රෝහලට ඇවිල්ලා කියලා හංගේරියාවේ සමාන කට්ටියට ඒ නිවුස් එක ගියේ හින්දා ඒගොල්ලෝ සමහර පාරවල් වහගෙන හිටියා එතකොට එහෙ හිටපු ප්‍රදේශයේ මිනිස්සු කිව්වේ මේ පාරෙන් ගිහිල්ලා මේ තුන් මං හන්දියකේ එතන දකුණට හරවන්න කියලා ඉතින් මේ දකුණට තමයි ඇත්තටම හරවන්න ඕනේ. ඉතින් මේ කාර් එකේ ගිහිල්ලා තියෙන මේ ඔස්ට්‍රියාවේ නායකයා ඔහුගේ බිරිඳ සහ රියදුරා. ඉතින් මේ රියදුරා අමතක වෙලා දකුණට හරවනවා වෙනුවට වමට හරවනවා කාර් එක. ඉතින් වමට හරවනකොට අර හංගේරියාවේ කට්ටිය පාර හරස් කරගෙන ඉන්නවා. ඔහුව මරලක් දානවා. ඊට පස්සේ තමයි හංගේරියාවටයි ඔස්ට්‍රියාවටයි විශාල ප්‍රශ්නයක් එන්නේ. ඊට පස්සේ ලෝකයේ සමහර රටවල් ඔස්ට්‍රියාවට සපෝට් කරනවා. ලෝකයේ සමහර රටවල් හංගේරියාවට සපෝට් කරනවා. මේක මෙහෙම මෙහෙම පුළුල් වෙලා තමයි පළවෙනි ලෝක යුද්ධය පටන් ගන්නෙ. ඉතින් මේ කාර් එක දකුණට හරවලා තිබ්බා නම් අද වෙනකොට පළවෙනි ලෝක යුද්ධයක් නැහැ, දෙවෙනි ලෝක යුද්ධයක් නැහැ. හැබැයි ඒක වෙන මාතෘකාවක්. හැබැයි මේ කාර් එකේ රෝහලෙන් පිට වෙන්න සුළු මොහොතකට කලින් ගත්ත ඡායාරූපය තමයි ඔයගොල්ලෝ මේ බලන්නේ. මේක ඓතිහාසික ඡායාරූපයක්. පළවෙනි ලෝක යුද්ධයේ පටන් ගන්න සුළු මොහොතකට කලින් ගත්ත ඡායාරූපයක් තමයි ඔහුගේ මේ වාහනයේ ඡායාරූපය. ඊළඟට අපි කතා කරන්න යන්නේ අපි හැමෝම දන්න හිරෝෂිමා නගරයේ ඒ නැෂ්ටික බෝම්බය. 1945 තමයි මේ අවාසනාවන්ත සිදුවීම සිදු වුණේ. හරියටම කියනවනම් 1945 අගෝස්තු 6 වෙනිදා. මේ බෝම්බය සාමාන්‍යයෙන් ටන් 5ක් විතර බරයිලු. මේ බෝම්බයට ලිටිල් බෝයි කියලා ඒගොල්ලෝ නම තියලා තියෙනවා. මේ බෝම්බේ ගිහිල්ලා බිමට පතිත වුණාට පස්සේ නැත්නම් හිරෝෂිමා නගරයේ පතිත වුණාට පස්සේ මිනිස්සු 80,000ක් ඒ වෙලාවෙම නැති වෙලා යනවා. ඊට පස්සේ දහස් ගණන් මිනිස්සු ඒකේ තිබ්බ රේඩියේෂන් එක නිසා, එහෙම නැත්නම් තිබ්බ විෂ වායු නිසා දවසින් දවස මිනිස්සු මැරෙන්න පටන් ගන්නවා. ඒකේ ඒ බලපෑම අදටත් තියෙනවා කියලා තමයි කියන්නේ මේ හිරෝෂිමා නගරේ. ඉතින් මේ බෝම්බය දාන්න සුළු මොහොතකට කලින් උඩ ඉඳලා ගුවන් යානාවෙන් ඒක ફોකස් කරලා ගත්ත ඡායාරූපය තමයි ඔයගොල්ලෝ මේ බලන්නේ. මේ ඡායාරූපය තමයි ජපානයේ ඉතිහාසය පහ වෙනස් කරපු, ජපානයේ ආර්ථිකය කඩා වැටෙන්න හේතු වුණ ඒ ඡායාරූපය තමයි ඔයගොල්ලෝ දැන් මේ බලාගෙන ඉන්නේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ අපි හැමෝම අහලා ඇති ටයිටැනික් නැව. අපේ channel එකේ පවා වීඩියෝ කීපයක්ම කරලා තිබ්බා මේ ටයිටැනික් නැව ගැන. අදටත් මේ නැව පිටුපස තියෙන අභිරහස කාටත් හොයාගන්න බැරි අභිරහසක් තමයි. මේ නැව නිෂ්පාදනය කරනකොට unsinkable ship කියලා තමයි මේක ප්‍රොමෝට් කරලා තියෙන්නේ. ඒ කියන්නේ කිසිම හේතුවක් උඩ මේ නැව ගිලෙන්නේ නැහැ, unsinkable. අන්න ඒ වචනේ ඒගොල්ලෝ භාවිත කරලා තියෙනවා. අන්න එහෙම තමයි මේ නැවට ප්‍රොමෝෂන් එක පවා ඒගොල්ලෝ දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි හැමෝම දන්නවා නැව අයිස් කන්දකට ගිහිල්ලා හැප්පිලා නැව මුහුදට යට වෙනවා. ඉතින් මේ නැව වරායේ ඉඳලා පිට වෙන්න සුළු මොහොතකට කලින් තමයි ඔයගොල්ලෝ මේ දකින මේ ඡායාරූපය අරන් තියෙන්නේ. ඊට පස්සේ මේ නැව පිට වෙලා ටික වෙලාවකින් ඒගොල්ලන්ට ආරංචි වෙනවා මේ නැව අයිස්කන්දකට ගිහිල්ලා හැප්පුණා කියලා. කොහොම හරි වරායෙන් පිට වෙන්න සුළු මොහොතකට කලින් තමයි මේ ඡායාරූපය අරන් තියෙන්නේ. අවසානයට අපි කතා කරන්න යන්නේ සුනාමි කියන එක ලංකාවටත් විශාල වශයෙන් බලපෑවා. ඒ වගේම හුඟක් රටවල් වලට මේ සුනාමි කියන දේ බලපෑවා. මේ විශාල සුනාමි රැල්ල නිසා ලක්ෂ ගණන් මිනිස්සු මේ ලෝකේ අහිම් කරගත්තා. ඉතින් මේ සුනාමිය එන්න විනාඩි කීපයකට කලින් ඩෙබෝරා ගාලි කියලා එංගලන්ත ජාතික කාන්තාව. ඇය තායිලන්තයට ඇවිල්ලා තිබ්බ ටුවර් එකක්. ඇයට වයස 31යි. ඔයගොල්ලෝ මේ බලන්නේ සුනාමිය එන්න විනාඩි කීපයකට කලින් ඇය බීච් එකේ ගත්ත මේ ඡායාරූපය තමයි. මේ ඡායාරූපය අරගෙන විනාඩි කීපයකට පස්සේ ඇයත් මේකෙන් මේ යනවා. ඒ විතරක් නෙමෙයි ලක්ෂ ගාණක් මිනිස්සු මේ ලෝකේ අහිමි කරගන්නේ ඒ සුනාමි රැල්ල නිසා. ඉතින් සුනාමි රැල්ල එන්න විනාඩි කීපයකට කලින් ගත්ත ඡායාරූපය තමයි ඔයගොල්ලෝ මේ ස්ක්‍රීන් එකේ බලන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් කීපයක් අපි මිට කලිනුත් කරා. මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් ඕනනම් අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ඉස්සරහටත් අපි මේ වගේ වීඩියෝස් ගේන්න. ඉතින් සිංහධර්ම channel එකට subscribe කරන්න. මේ වගේ හොඳ හොඳ වෙනස් වීඩියෝස් අරගෙන අපි ඉස්සරහටත් එනවා. ඒකෙන් දෙහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. www.singhapaulo.com ඔයගොල්ලොගේම වෙබ් අඩවිය. සුබ දවසක්.